එස් මෝටර්ස් එකෙන් ඩයිනෝ එකක් මේ සර්විස් කරගෙන ඉවර කරගෙන යන්නේ. මේ ඉවර කරගෙන යද්දී මේ බලන්න දූවිල්ල ඇදලා තියෙන හැටි. මේ හේතුව මොකද්ද දන්නවද? මෙන්න මේ එකට එනවා ස්පොන්ජි කෑල්ල. ඒ ස්පොන්ජි කෑල්ල නෑ. නැති හින්දා තමයි මෙහෙන් දූවිල්ල ඇදලා මේ පෙත්ත සම්පූර්ණ දූවිල්ල වලින් වෙහිලා තියෙන්නේ. මේ පැත්ත නම් මේ සුද්ධ කරලා ඉවරයි. බෙල්ට් එක පැත්ත ඔක්කොම සුද්ධ කළා. අනිකට දූවිල්ල තිබ්බේ. ඔයගොල්ලෝගේ බයිසිකල් වලත් ඩයිනෝ වල පෑෂ් පතායා ඒ ඔක්කොගෙම එනවා මේ එන්ජින් එකේ මෙන්න මේ ස්පොන්ජ් කෑල්ල. මේක නැත්තම් එකක් මේ නිකන් ස්පොන්ජ් කෑල්ලක් ෆිල්ටර් කෑල්ලකින් හරි හදලා දාගන්න. නැත්තම් මේ වගේ දූවිල්ල ඇවිල්ලා කැපෙනවා. හීන් දූවිල්ලනේ. ඔක්කොම ආපු ගමන් කැපෙනවා. මේ තියෙන ඔක්කොම දූවිල්ල මේ. මේ දූවිල්ලට ඔක්කොම කැපෙනවා.